කොහෙටද ගිහිල්ලා තියෙන්නේ මේ තැන දැකපු ගමන් ඔයගොල්ලන්ට හිතෙයි බෙල්හුඩ්. ඉතින් ඇත්තටම ලස්සන තැනක්. මේ දවස්වල TikTok එකේ මාර විදිහට වෛරල් වෙන තැනක්. ඇත්තටම හිත නිදහස් වෙන තැනක්. මගේ නම් මාර විදිහට හිත නිදහස් වුණා. හැමෝම ගිහිල්ලා ලස්සන බලලා එන්න. එතන කැත කරන්න එපා. ඇත්තටම කැත කරපු ගොඩාක් අය ඉඳලා තියෙනවා එතන. අනේ එහෙම කරන්න එපා. අරන් යන හැම දේම ආයෙ අරගෙන එන්න. ඒ වගේම තමා මෙතනට යන්න ලේසි. නුවරට ගිහිල්ලා එතනින් ගලහ බස් එකේ ගිහිල්ලා යන්න පුළුවන්. ඇත්තටම මාර ලස්සන තැනක්. ඒක ඇස් දෙකට මාර ලස්සනයි. එතන තියෙන සීතල හුළඟ ඇඟට දැනෙද්දි ඒක කියාගන්න වචන නෑ. ඇත්තටම ගිහිල්ලා බලන්න. ලස්සනට තියලා එන්න ආයේ. මං මේ YouTube දාන්න ගත්ත වීඩියෝ එකක් නෙවෙයි ඇත්තටම. මම මේ ලස්සන දැකපු හින්දා ඔයාලටත් පෙන්නන්න ඕන හින්දා තමයි මේ වීඩියෝස් ටික හදලා දැම්මේ. ඔයගොල්ලොත් ආසාවෙන් ඉන්නවා නම් ගිහිල්ලා බලන්න. ඇත්තටම ලස්සන තැනක්. ඔයගොල්ලන්ට නගින තැන් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. මෙන්න මේ වගේ. කොහෙ වෙන්නේ ඒක? අපේ ලංකාව කොච්චරනම් ලස්සනයිද?